ඔබ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්න Maths with KB YouTube channel එකත් එක්ක. ඉතින් අපි අපේ අධ්‍යයන කටයුතු සිදු වෙන හැටි ගැන අපේ පළවෙනි වීඩියෝ එකෙන් සාකච්ඡා කරා. ඒ වගේම අපි පළවෙනි වීඩියෝ එකෙන් සාකච්ඡා කරා ප්‍රත්‍යක්ෂ කියන පාඩම ගැන. ප්‍රත්‍යක්ෂ කියන පාඩමේ පළවෙනි ප්‍රත්‍යක්ෂය සහ ප්‍රත්‍යක්ෂ කියන්නේ මොකක්ද කියන එක ගැනත් අපි සාකච්ඡා කරා. ඒ වගේම අපි අද සාකච්ඡා කරන්න හිතාගෙන ඉන්නවා දෙවෙනි හා තුන්වෙනි ප්‍රත්‍යක්ෂ ගැන. දෙවෙනි හා තුන්වෙනි ප්‍රත්‍යක්ෂ ගැන සාකච්ඡා කරන්න කලින් නිකොට මතක් වෙන්නත් එක බලමු මොකද්ද පළවෙනි ප්‍රත්‍යක්ෂය කියන්නේ කියලා. පළවෙනි ප්‍රත්‍යක්ෂය කියන්නේ සමාන රාශියකට සමාන අනික් රාශිත් එකිනෙකට සමාන වෙනවා කියන එක. සමාන රාශියකට සමාන අනික් රාශිත් එකිනෙකට සමාන වෙනවා කියන එක. ප්‍රත්‍යක්ෂයක් කියන්නේ මොකද්ද කියලා බැලුවොත් ප්‍රත්‍යක්ෂයක් කියන්නේ සාධනය කිරීමකින් තොරව ගණිතයේදී අපිට පාවිච්චි කරන්න පුළුවන් නියම වලට. ඒවට තමයි ප්‍රත්‍යක්ෂ කියලා කියන්නේ. හරි. දැන් අපි බලමු දෙවෙනි හා තුන්වෙනි ප්‍රත්‍යක්ෂය කියන්නේ මොකද්ද? දෙවෙනි ප්‍රත්‍යක්ෂය කියන්නේ දෙවෙනි ප්‍රත්‍යක්ෂයේදී අපිට කියන්නේ සමාන රාශි වලට සමාන රාශි එකතු කිරීමෙන් ලැබෙන රාශි එකිනෙකට සමාන වෙනවා කියන එක. සමාන රාශි වලට සමාන රාශි එකතු කිරීමෙන් ලැබෙන රාශිද එකිනෙකට සමාන වෙනවා කියන එක. තුන්වෙනි ප්‍රත්‍යක්ෂයෙන් කියන්නේ මොකද්ද? ඒකෙම විරුද්ධාර්ථය වගේ දෙයක්. සමාන රාශි වලින් සමාන රාශි අඩු කිරීමෙන් ලැබෙන රාශිද එකිනෙකට සමාන වෙනවා කියන එක. සමාන රාශි වලින් සමාන රාශි අඩු කිරීමෙන් ලැබෙන රාශිද එකිනෙකට සමාන වෙනවා කියන එක තමයි තුන්වෙනි ප්‍රත්‍යක්ෂයෙන් කියන්නේ. පැහැදිලිද? හරි. මම ඔකට ඒ ලියා ගන්න ඕනි ප්‍රත්‍යක්ෂ දෙක අපේ ෆස්ට් කමෙන්ට් එකේ දාලා තියෙනවා. හරිද? මම මෙතනදී උදාහරණයක් හදලා පෙන්නනවා. එතකොට අපි දෙවෙනි ප්‍රත්‍යක්ෂයෙන් කියන්නේ මොකද්ද? සමාන රාශි වලට සමාන රාශි එකතු කිරීමේදී ලැබෙන රාශිත් එකිනෙකට සමාන වෙනවා කියන එකනේ. හරි. එතකොට අපි හිතමු අපිට තියෙනවා A හා B කියලා එකිනෙකට සමාන වෙච්ච රාශීන් දෙකක්. A කියලා රාශියකුත් තියෙනවා B කියලා රාශියකුත් තියෙනවා මේ දෙක එකිනෙකට සමාන වෙලා තියෙනවා. පැහැදිලිද? හරි. එතකොට අපි හිතමු අපි නොදන්න C කියලා රාශියකුත් තියෙනවා. මේක C. හරි. එතකොට A හා B කියලා තව සමාන රාශීන් දෙකක් තියෙනවා. එතකොට අපි යම් මොහොතකදී A වලට C එකතු කරොත් ඒ වගේම B වලට C එකතු කරොත් A වලට C එකතු කරොත් වගේම B වලට C එකතු කරොත් ඔයගොල්ලෝ හිතන්නේ මොකක් වේවිද? A ධන C කියන මෙන්න මේ රාශියයි B ධන C කියන මෙන්න මේ රාශියයි එකිනෙකට මොකක් වේවිද? එකිනෙකට අනිවාර්යෙන්ම එකිනෙකට සමාන වෙනවා. ඇයි A හා B එකිනෙකට සමානයි. අපි C කියන එක වෙනම එකතු කරත් ඒක C සීමයි. ඒක කොයි වෙලාවකවත් වෙනස් වෙන්නේ නැහැ. අපි ඒකත් මේ දෙකටම එකම විදිහට එකතු කරනවා. එතකොට A ධන C කියන එකයි B ධන C කියන එකයි එකිනෙකට සමාන වෙනවා. පැහැදිලිද? හරි. දැන් අපි බලමු තුන්වෙනි ප්‍රත්‍යක්ෂය ගැන. තුන්වෙනි ප්‍රත්‍යක්ෂයෙන් මොකද කියන්නේ? සමාන රාශි වලින් සමාන රාශි අඩු කිරීමෙන් ලැබෙන රාශිද එකිනෙකට සමාන වෙනවා කියන එක. සමාන රාශි වලින් සමාන රාශි අඩු කිරීමෙන් ලැබෙන රාශිද එකිනෙකට සමාන වෙනවා. එතකොට අපිට තියෙනවා A කියලා රාශියක් තියෙනවා. මේක වගේම ඒකට සමාන වෙච්ච B කියලා රාශියකුත් තියෙනවා. C කියලා රාශියකුත් තියෙනවා. පැහැදිලිද? A කියලා රාශියක් තියෙනවා. සමාන වෙච්ච B කියලා රාශියක් තියෙනවා. C කියලා රාශියකුත් තියෙනවා. හරි. දැන් අපි බලමු A වලින් C අඩු කරොත් වගේම B වලින් C අඩු කරොත් A ඍණ C කියන රාශියයි B ඍණ C කියන රාශියයි එකිනෙකට මොකක් වෙනවද? A ඍණ C කියන රාශියයි B ඍණ C කියන රාශියයි එකිනෙකට මොකක් වෙනවද? අනිවාර්යෙන්ම සමාන වෙනවා. අනිවාර්යෙන් සමාන වෙනවා. පැහැදිලිද? අනිවාර්යෙන්ම මේ දෙක එකිනෙකට සමාන වෙනවා. හරිනේ. ඇයි A හා B කියන්නේ එකිනෙකට සමාන වෙච්ච රාශි දෙකක්. ඒ දෙක එකම අගයක තියෙන දෙකක්. එතකොට C කියන එකත් එහෙමයි. C කියන එක වෙනස් වෙන දෙයක් නෙවෙයි. එතකොට A වලින් C අඩු වෙනවා වගේම B වලින් C අඩු වුණාම A එන උත්තර දෙකත් එකිනෙකට සමාන වෙනවා. ඔන්න ඔය දෙක තමයි දෙවෙනි හා තුන්වෙනි ප්‍රත්‍යක්ෂ වල අපිට සරලව පාවිච්චි කරන්න තියෙන්නේ. මේ දෙවෙනි හා තුන්වෙනි ප්‍රත්‍යක්ෂ අපේ ෆස්ට් කමෙන්ට් එකේ ඇති ඒක බලලා ලියා ගන්න. දෙවෙනි ප්‍රත්‍යක්ෂයෙන් මෙන්න මේ උදාහරණේ තුන්වෙනි ප්‍රත්‍යක්ෂයෙන් මෙන්න මේ උදාහරණේ ලියා ගන්න. පැහැදිලිද? හරි. දැන් අපි බලමු දෙවෙනි හා තුන්වෙනි ප්‍රත්‍යක්ෂ පාවිච්චි කරලා ගණිත ගැටලු විසඳන්නේ කොහොමද කියලා. මම මුලින්ම කට්ටියට දෙවෙනි ප්‍රත්‍යක්ෂයෙන් ජ්‍යාමිතික ආකාරයේ ගණිත ගැටලුවක් විසඳන්න හැටි කියලා පැහැදිලි කිරීමක් කරලා දෙන්න. සරල ගැටලුවක්. ඔය කට්ටියට එකක් පළවෙනි කමෙන්ට් එකේ තියෙනවා. ඉතින් ඒ කමෙන්ට් එක බලලා ගාන හදන්න පටන් ගන්න.
ගාන මං හදන්න කලින් පුළුවන් නම් ගාන හදන්න. ඒක තමයි හොඳම දේ. හරි. එතකොට පළවෙනි කමෙන්ට් එකේ ගාන කොහොමද තියෙන්නේ? අපිට දීලා තියෙන ත්‍රිපිසීමක්. අපිට දීලා තියෙන ත්‍රිපිසීමක් මේක A B C D මේ ත්‍රිපිසීමේ නම. දක්වලට දීලා තියෙනවා AB x වලිනුත් DC y වලිනුත් ඡේදනය වෙනවා කියලා. AX සමාන වෙන්න ඕනි XB YC වලට. ඒ වගේම XB සමාන වෙනවා DY වලට. මේකත් අපිට දත්තේ දීලා තියෙනවා. දත්ත අපිට දීලා තියෙනවා මොකක්ද දීලා තියෙන්නේ dy සමානයි xb කියලා. dy සමානයි xb කියලා. ඒ වගේම ax සමානයි මොකක්ද xb කියලා. ax සමානයි yc කියලා. හා මොකක්ද අපි සාධනය කළ යුත්තේ? මොකක්ද සාධනය කළ යුත්තේ විදිහට අපිට දීලා තියෙන්නේ. සාධනය කළ යුත්තේ ab සමානයි DC කියලා. මේක තමයි සාධනය කළ යුත්තේ. එතකොට මේ වගේ ගානක් හම්බුනම කොතනින්ද අපි ගාන හදන්න පටන් ගන්න ඕනේ? අපි ගාන හදන්න පටන් ගන්නේ කොතනින්ද? අපිට සාධනය කළ යුත්තක් දීලා තියෙනවා. දත්තයකුත් දීලා තියෙනවා. අපි කොතනින්ද මේ සාධනය කරන එක ආරම්භ කරන්න ඕනේ? මම එහෙමනම් පටන් ගන්නේ මෙන්න මේ AB හා DC කියන පාඩේ හැදෙන්නේ කොතනින්ද කියලා බලන්න. AB හා DC හැදෙන්නේ කොතනින්ද කියලා බලන්න. AB ධන AB සමානයි AB කියන්නේ හැදෙන්නේ කොහොමද? DC හැදෙන්නේ කොහොමද කියලා බලන්න තමයි මම නම් මේ ගාන පටන් ගන්න ඉන්නේ. බලමු AB හැදෙන්නේ කොහොමද? AB හැදෙන්නේ AX වලට XB එකතු වෙලා. AX වලට XB එකතු වෙලා තමයි AB කියන පාඩේ හැදෙන්නේ. AX වලට XB එකතු වෙලා. හරිද? ඊට පස්සේ අපි බලමු DC හැදෙන්නේ කොහොමද කියලා. DY වලට YC එකතු වෙලා තමයි DC පාදේ හැදෙන්නේ. DY වලට එකතු වෙනවා YC. ඔන්න DC පාදේ හැදෙන හැටි. අපි දැන් පාදේ දෙක හැදෙන හැටි දන්නවා. දැන් අපි බලන්න ඕනේ මෙන්න මේ පාද හැදෙන හැටි වල පාද හැදෙන හැටි අතරයි මෙන්න මේ දීලා තියෙන දත්තය අතරයි මොකක් හරි සම්බන්ධයක් අපිට හොයාගන්න පුළුවන් කියලා. අපි බලමු dy සමානයි xb කියලා දීලා තියෙනවා. ඔන්න මෙතන තියෙනවා dy මෙන්න මෙතන තියෙනවා xb. එක සමාන රාශීන් දෙකක්. අපිට ඒක දත්තේද දීලා තියෙනවා. පැහැදිලිද? ඊට පස්සේ අපි බලමු මෙතන දීලා තියෙනවා ax තියෙනවා මෙතන තියෙනවා yc. අන්න ax තියෙනවා yc තියෙනවා. එහෙනම් මේ මොකක්ද වෙලා තියෙන්නේ? සමාන රාශි එකිනෙකට එකතු වෙලායි තියෙන්නේ. එහෙමනම් සමාන රාශි එකිනෙකට වෙලා හැදෙන රාශිත් මොකක්ද වෙන්නේ? එකිනෙකට සමාන වෙනවා. එහෙමනම් ax ධන xb මොකක්ද වෙන්නේ? dy ධන yc මොකක්ද වෙන්නේ? එකිනෙකට සමානයි. දෙවෙනි ප්‍රත්‍යක්ෂය බලමු. මොකද්ද? සමාන රාශි එකට එකතු වෙලා හැදෙන රාශිත් එකිනෙකට සමාන වෙනවා. එහෙනම් මොකද්ද මේකට හේතුව? දෙක ප්‍රත්‍යක්ෂය. හරිද? ax ධන xb dy ධන yc. හරිනේ? එතකොට ax ධන xb කියන්නේ මොකද්ද? ab කියන එක එම නිසා ab සමානයි. මොකද අපි මෙතන ලියලා තියෙනවා ax ධන xb වලින් තමයි ab හැදෙන්නේ කියලා. ab සමානයි dc. ඔන්න අපි ඒ ජ්‍යාමිතික ගැටලුව සාකච්ඡා කරා. මේක මේ වගේ ගණිත ගැටලුවක් තමයි දෙවෙනි ප්‍රත්‍යක්ෂයෙන් අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්. මේ සමාන හෝ ඊට වඩා ටිකක් සංකීර්ණ වෙන්න පුළුවන් ඉඩ තියෙනවා. මේක ආසන්න වශයෙන් අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන් ගැටලුවක් ගණිත ගැටලුවක්. හරි. දැන් අපි බලමු තුන්වෙනි මේක ලියා ගන්න ඕනේ ලියා ගන්න.
වීඩියෝ එක පෝස්ට් කරලා මේක ලියාගන්න හදාගන්න බැරි වෙච්ච අය. දැන් අපි බලමු තුන්වෙනි ප්‍රත්‍යක්ෂය පාවිච්චි කරලා කොහොමද ගණිත ගැටලුවක් විසඳන්නේ කියලා. ඒකටත් ඔය කට්ටියට ගණිත ගැටලුවක් දීලා තියෙනවා ෆස්ට් කමෙන්ට් එකේ. ඒක පුළුවන් නම් හදන්න පටන් ගන්න. මම හදන්න කලින් ඒක හදලා ඉවර කරා. අපි බලමු මොකක්ද ෆස්ට් කමෙන්ට් එකේ දීලා තියෙන තුන්වෙනි ප්‍රත්‍යක්ෂයට අදාළ ගණිත ගැටලුව කියලා. අපිට දීලා තියෙනවා රේඛාවක්. සරල රේඛාවක්. සරල රේඛාවක් දීලා තියෙන්නේ. ඒ සරල රේඛාවේ නම AB. AB කියන්නේ x වලින් y වලින් දෙකෙන්ම බෙදෙනවා. x y කියලා අපිට දීලා තියෙන දත්තයක් AB සම්පූර්ණ දිග සෙන්ටිමීටර් 16යි කියලා. හරිද? ඊට පස්සේ තව දත්තයක් අපිට දීලා තියෙනවා AX සෙන්ටිමීටර් 6යි කියලා. තවත් දත්තයක් අපිට දීලා තියෙනවා මොකක්ද අපිට දීලා තියෙන අනිත් දත්ත? AY සමානයි XB කියලා. AY සමානයි XB කියලා. හරි. අපි කොහොමද මේක හදන්න පටන් ගන්නේ? හිතලා බලන්න මේ වගේ ගණිත ගැටලුවක් කොතනින්ද අපි හදන්න පටන් ගන්න ඕනේ? අපිට දීලා දෙන දත්තෙන් තමයි මම නම් මේක පටන් ගන්න හිතන්නේ. මම හිතන්නේ මුලින්ම AY හැදුණු හැටි XB හැදුණු හැටි හොයාගන්න. AY හැදිච්ච හැටි XB හැදුණු හැටි හොයාගන්න. AY හැදුණු හැටි XB හැදුණු හැටි හොයාගන්න. AY හැදෙලා තියෙන්නේ කොහොමද? AX ට XY එකතු වෙනවා. AX ට XY එකතු වෙනවා. පැහැදිලිද? හරි. ඊට පස්සේ අපි බලමු XB හැදලා තියෙන්නේ කොහොමද කියන්නේ. XB හැදලා තියෙන්නේ කොහොමද? XY ට YB එකතු වෙනවා. YB එකතු වෙනවා. දැන් අපි බලමු මේ දෙකට මොකක් හරි පොදු රාශියක් තියෙනවද කියලා. ඔව් මේ දෙකට මොකක් හරි පොදු රාශියක් තියෙනවනේ. මොකද්ද? AY ට AX දැන් XY කියනවා. XB ට XY දැන් YB කියනවා. මේ දෙකේම XY තියෙනවනේ. මේ දෙක පොදු රාශියක් නේ. හරි. දැන් අපිට බලන්න පුළුවන් තුන්වෙනි ප්‍රත්‍යක්ෂය මොකද කියන්නේ කියලා. මොකද්ද තුන්වෙනි ප්‍රත්‍යක්ෂය කියන්නේ? සමාන රාශි වලින් සමාන රාශි අඩු කිරීමෙන් ලැබෙන ප්‍රත්‍යක්ෂද එකිනෙකට සමාන වෙයි කියලා. අපිට දීලා තියෙනවා AY XB එකිනෙකට සමානයි කියලා. එහෙමනම් AX ධන XY XY ධන XB එකිනෙකට සමානයි. එතකොට මේ සමාන රාශි දෙකෙන් XY කියන සමාන රාශිය අඩු කරලා දැම්මොත් XY කියන සමාන රාශිය අයහක් කරලා දැම්මොත් AX සමාන වෙනවා XB ට. එහෙම නේද? හරි. ඒ වගේම අපිට දීලා තියෙනවා AX සමානයි සෙන්ටිමීටර් 6යි කියලා. මේක මේ උනේ දෙවෙනි ප්‍රත්‍යක්ෂයෙන් නේ. තුන්වෙනි ප්‍රත්‍යක්ෂය. තුන්වෙනි ප්‍රත්‍යක්ෂය AX සමානයි XB. එතකොට අපිට දීලා තියෙනවා AX සමානයි සෙන්ටිමීටර් 6යි කියලා. නේද? AX සමානයි සෙන්ටිමීටර් XB නම් AX සමානයි සෙන්ටිමීටර් 6 නම් පළවෙනි ප්‍රත්‍යක්ෂයට අනුව ඒ කියන්නේ එකම රාශියකට සමාන වෙන එකම රාශියකට සමාන වෙන රාශි එකිනෙකට සමාන වෙනවා කියන එක අනුව XB මොකද වෙන්නේ? XB 6 සෙන්ටිමීටර් වෙනවා. පැහැදිලිද? හරි. දැන් අපි බලමු දැන් අපිට හොයන්න තියෙන්නේ XY කීයද කියලා. XY කීයද කියලා තමයි අපිට හොයන්න තියෙන්නේ. මේ ටික ටික තමයි අපෙන් අහන්නේ. දැන් අපි දන්නවා AB AX වල දිග දන්නවා. YB වල සෙන්ටිමීටර් 6යි කියලා අපි දන්නවා. AB වල සෙන්ටිමීටර් 16යි කියලා අපි දන්නවා. දැන් අපි බලමු XY වල කොහොමද හොයන්නේ කියලා. මම මෙතන ඉඳන් මේ ටිකට මකනවා. AB සමානයි AX ධන XY ධන YB. හරි. මෙහෙම තමයි AB කියන රේඛාව හැදිලා තියෙන්නේ. AX කොටස එකට AX කොටසට XY කොටසට YB කොටස එකිනෙකට එකතු වෙලා තමයි
AB කියන තනි රේඛාව හැදිලා තියෙනවා. එතකොට AB කියන්නේ සෙන්ටිමීටර් 16. මේක අපි දන්නවා. x කියන්නේ සෙන්ටිමීටර් 6යි. සෙන්ටිමීටර් 6යි. xy කියන්නේ සෙන්ටිමීටර් ඒ ගාන අපි දන්නේ නැහැ. yb කියන්නේ සෙන්ටිමීටර් 6යි. හරි. එතකොට 16 සමානයි 6 ධන 6 කියන්නේ 12 ධන x y. එතකොට xy කියන්නේ here 4 සෙන්ටිමීටර. ඔන්න අපි තුන්වෙනි ප්‍රත්‍යක්ෂය පාවිච්චි කරලා ගණිත ගැටලුවක් විසඳුවා. හරිද? හරි. දැන් අපි ප්‍රත්‍යක්ෂ දෙක පාවිච්චි කරලා ජාමිතිකාකාරී ගණිත ගැටලු විසඳලා තියෙනවා. දැන් අපි බලමු බීජ ගණිතයේ ගණිත ගැටලුවක් විසඳ කොහොමද විසඳගන්නේ කියලා. බීජ ගණිතයේ ගණිත ගැටලු විසඳන්නේ කොහොමද කියලා. මම එකම සමාන ප්‍රස්තාර දෙකක් ගන්නම්. එකම තැනක එක ලකුණක් විතර වෙනස් වෙන විදියට. x ඍණ 7 සමානයි 10. x ධන 7 සමානයි 10. හරිද? හරි. x වලින් සාමාන්‍ය සරල සමීකරණ කිසිවක් අපි මොකද්ද කරන්නේ? මෙන්න මේ x වල අගය අපි හොයන්න ඕනේ. මේ x වල අගය තමයි අපි හොයන්න ඕනේ. මේ x වල අගය අපි හොයන්න නම් මෙන්න මේ ඍණ 7 අහක් කරන්න. මේ ඍණ 7 අහක් කරන්න නම් මෙතනට ධන 7ක් දාන්න. මොකද එතකොට ඍණ 7ට ධන 7 කැපිලා ගිහින් x තනි වෙනවා. x එහෙමනේ කරන්නේ. හැබැයි අපිට මෙතනට ඕන විදිහට ධන 7ක් දාන්න බෑ. මොකද මේ දෙක දෙපැත්ත සමාන වෙච්ච රාශීන් දෙක. මේ පැත්තට ධන 7ක් දානවා නම් මේ පැත්තට ධන 7ක් දාන්න. ඒ කියන්නේ මොකද්ද මේ කරලා තියෙන්නේ? දෙවෙනි ප්‍රත්‍යක්ෂය පාවිච්චි කරලායි තියෙන්නේ. නේද? එකම සමාන රාශි දෙකකට තවත් රාශියක් සමාන වෙන්න එකතු කරලායි තියෙන්නේ. දැන් ඒක එකතු කරලා ගන්න හදලා බලමු. x ඍණ 7 ධන 7 සමානයි 10 ධන 7. මෙහෙම තමයි ප්‍රත්‍යක්ෂය පාවිච්චි කරලා අපි මේ සමීකරණ විසඳන්නේ. ඍණ 4 ධන 7 කැපිලා යනවා x සමානයි 17. හරි. ඒ වගේම x වලට ධන 7 එකතු කරන මෙතනදිත් එහෙමයි. අපි මෙතනදී අපි පාවිච්චි කරන්නේ දෙවෙනි ප්‍රත්‍යක්ෂය එකතු කරන එක ගැන රාශියක් එකතු කරන එක. මෙතනදී අපි පාවිච්චි කරන්නේ තුන්වෙනි ප්‍රත්‍යක්ෂය. ධන 7ට ධන 7 අහක් කරන්න අපි මෙතන දානවා ඍණ 7ක්. අපිට මේ හිතු මතයට ඍණ 7 මේ පැත්තට විතරක් දාන්න බෑ. අපි මේ පැත්තට දානවා මෙතනට ඍණ 7ක් දාන්න වෙනවා. පැහැදිලිද? එතකොට x වලින් ධන 7ට ඍණ 7 කැපිලා යනවා. එහෙනම් x කියන්නේ 3. මෙන්න මේ විදිහට තමයි අපි ප්‍රත්‍යක්ෂ පාවිච්චි කරලා බීජ ගණිතය ගන්නු තියෙන්නේ. කටිල අපි දන්නේ නැතුනට අපි මේක 7 ශ්‍රේණි විදිහට පාවිච්චි කරලා තියෙනවා. එහෙම නේද? හරි. දැන් අපි බලමු. දැන් අපි එතකොට මේ වෙනකොට ප්‍රත්‍යක්ෂ පහෙන් තුනක්ම සාකච්ඡා කරලා ඉවරයි. තව අපි ඉතුරුලා තියෙන සාකච්ඡා කරන ප්‍රත්‍යක්ෂ දෙකයි. තුනක් සාකච්ඡා කරලා ඉවරයි. අපි ප්‍රත්‍යක්ෂ දෙකයි තමයි ඉතුරු වෙලා තියෙන්නේ. අපි මම ඊළඟ වීඩියෝ එකේ මේ ප්‍රත්‍යක්ෂ දෙකත් සාකච්ඡා කරලා මේ පාඩම සම්පූර්ණයෙන්ම ඔකට ආවරණය කරලා දෙනවා. ඉතින් මගේ මේ වීඩියෝ පාඩම කියන්නේ වීඩියෝ එක ගැන හරි මම පැහැදිලි කරන විදිහ හරි ගැන මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා. මගේ වීඩියෝ එක හොඳ නැත්නම් ඒ වගේ මම පැහැදිලි කරන විදිහ වේගය වැඩි නම් එහෙම නැත්නම් කටට තේරෙන්නේ නැත්නම් හරි ඒව ගැන කමෙන්ට් එකක් දාලා තියන්න. ඒ වගේම අපේ ඉදිරි පාඩම් වලට Mathsit KB YouTube channel එකේ ඉදිරි පාඩම් වලට අපිත් එක්ක එකතු වෙන්න. ඒ වගේම අන්තිම විදිහට කියන්න තියෙන්නේ අපේ වීඩියෝ එකට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, අන්තිමට අපේ Mathsit KB YouTube channel එක subscribe කරන්න. බොහොම ස්තුතියි ඔය හැමෝටම.